හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ lesson number 75. 75 වෙනි වීඩියෝ එකෙන් මම අද ඔයාලව හම්බෙන්න ආවේ තවත් වාක්‍ය ටාවක් අරන්. අපි කතා කරා යාළුවනේ so because කියන දෙක කලින් වීඩියෝ එකකදී නිසා කියන තේරුමෙන් අපි යොදා ගන්නවා කියලා. ඒ වගේම යාළුවනේ අපිට පුළුවන් මෙන්න මේ as කියන වචනයත් නිසා කියන තේරුම යටතේ යොදා ගන්න. as කියන වචනේ තව විතර තියෙනවා. අපි තවත් වීඩියෝ එකකින් ඒවා ගැන හදාරමු. අද වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ as කියන වචනය නිසා කියන තේරුමෙන් කොහොමද අපි වාක්‍යයක යොදාගන්නේ? කොහොමද මෙන්න මේ කියන දේ තමයි අද අපි මේ වීඩියෝ එකෙන් බලන්නේ. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. හොඳයි යාළුවනේ. අද අපේ වීඩියෝ එක තුළ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ as කියන එක නිසා කියන තේරුමෙන්. නිසා මොකක් හරි දෙයක් නිසා. ඒකට අපිට මොකක් හරි රීසන් එකක් තියෙනවා. හේතුවක් තියෙනවා. මේක නිසා ඇති වෙච්ච ප්‍රතිඵලයක් තියෙනවා. අපි ගමු පළවෙනි උදාහරණය. I wanted a box. මොකක්ද ඒ කියන්නේ? මට පෙට්ටියක් අවශ්‍ය වුණා. I wanted a box. I wanted a box. මට පෙට්ටියක් අවශ්‍ය වුණා. I bought a box. මම පෙට්ටියක් මිලදී ගත්තා. මේ වාක්‍ය දෙක යාළුවනේ අපිට අපි කලින් වීඩියෝ එකේ කතා කරා වගේ source වලින් so කියන වචනේ එකතු කරගන්න පුළුවන් නිසා කියන වචනේ. කොහොමද? මට පෙට්ටියක් අවශ්‍ය වුණ හින්දා මම පෙට්ටියක් මිලදී ගත්තා. ඇයි මම පෙට්ටියක් මිලදී ගත්තේ? මට පෙට්ටියක් අවශ්‍ය නිසා. ඔන්න රීසන් එක තියෙනවා. මෙන්න මේ නිසා පෙට්ටියක් අවශ්‍ය වුණ නිසා. ඒක තමයි හේතුව. මේ හේතුව නිසා මම පෙට්ටියක් මිලදී ගත්තා. I wanted a box, so I bought one. one කියලා මෙතන අපි නැවත box කියලා යොදා ගන්න අවශ්‍ය නැහැ යාළුවනේ. box කියන එක සංකේතවත් වෙනවා මෙන්න මේ one කියන. ඒකක්. මට පෙට්ටියක් මිලදී ගැනීමට අවශ්‍ය. නැත්නම් මට පෙට්ටියක් අවශ්‍ය වෙන නිසා මම එය පෙට්ටියක්. මම ඒකක්. පෙට්ටියක් කියන එක තමයි මේ one කියන එකේ තේරුම අපිට ලබා දෙනවා. එතකොට කොහොමද අපිට පුළුවන් මෙන්න මේ කියන වාක්‍ය දෙක so කියන එකෙන් අපි කලින් වීඩියෝ එක කතා කරා වගේ I wanted a box so I bought one කියලා සකස් කරගන්න පුළුවන්. මේ නැත්තම් අද අපි පාඩම විදිහට අපි කතා කරන මෙන්න මේ as කියන වචනේ යොදාගෙන as I wanted the box මට පෙට්ටියක් අවශ්‍ය වූ නිසා as I wanted the box කමාවක් දාන යාළුවනේ මෙතනදී මතක තියාගන්න as එක වාක්‍ය මුලදී අපි යොදාගත්තාම කමාවක් යොදා ගන්න ඕනේ. As I wanted a box I bought one. මට පෙට්ටියක් අවශ්‍ය වුණ හින්දා මම එකක් මිලදී ගත්තා. මම පෙට්ටියක් මිලදී ගත්තා. ඒ වගේම යාළුවනේ මෙන්න මේ කියන්නේ as කියන එක අපිට වාක්‍ය මැදට යොදා ගන්න පුළුවන්. මෙතනදී අපි අර වාක්‍ය දෙක අතර යොදන කමාව අවශ්‍ය වෙන්නේ නැහැ. I bought a box as I wanted one. I bought a box මම පෙට්ටියක් මිලදී ගත්තා. ඇයි මිලදී ගත්තේ? as I wanted one. මට එකක් අවශ්‍ය වුණ නිසා. හොඳයි. එහෙමනම් අපිට as යොදාගෙන ඔය විදිහට වාක්‍ය සකස් කරගන්න පුළුවන්. බලමු තව උදාහරණයක්. නිමල් මහන්සි වැඩ කළ නිසා ඔහු විභාගයෙන් සමත් විය. මෙතනදී අපිට වාක්‍ය දෙකක් තියෙනවා. මොකද වාක්‍ය දෙක? නිමල් worked hard. නිමල් මහන්සියෙන් වැඩ කළා. ඊළඟ වාක්‍ය ඔහු විභාගයේ සමත් වුණා. He passed the exam. එතකොට යම්කිසි වූ හේතුවක් තියෙනවා. නිමල් පාඩම් කරපු හින්දා විභාගයෙන් සමත් වුණා. අපිට දක්වන්න පුළුවන් අපි වාක්‍ය දක්වලා තියෙනවා so පාවිච්චි කරලා. as පාවිච්චි කරලා ලියන්න පුළුවන් යාළුවනේ. as නිමල් worked hard, he passed the exam. නිමල් මහන්සි වැඩ කරපු නිසා ඔහු විභාගයෙන් සමත් වුණා. as නිමල් worked hard, he passed the exam. ඒ වගේම අපිට අනිත් පැත්තට ඔක ලියන්නත් පුළුවන්. නිමල් passed the exam as he worked hard. නිමල් passed the exam as he worked hard. තව උදාහරණයක්. මට මහන්සි. I was tired. මට වෙලාවේ මහන්සි දැවුණා. මහන්සි දැවුණා මොකද මං කරේ? I took a break. As I was tired, I took a break. මට මහන්සි නිසා මම විවේකයක් ලබා ගත්තා. As I was tired, I took a break. මම හිතුවා මම වැස්සෙන් තෙමුණා. තෙමිලා එම්බිරිස්සාවෙන්. As I got wet, I got cold. තෙමුණ නිසා එම්බිරිස්සාව වැදුණා. ඔන්න ඔය විදිහට අපිට නිසා කියන තේරුම ලබා දෙන්නට as යොදා ගන්න පුළුවන්. හොඳට මතක තියාගන්න යාළුවනේ මෙන්න මේ as කියන එකේ තවත් තේරුම් ගණනාවක් තියෙනවා. as කියන එක යොදා ගන්න පුළුවන් තව අවස්ථා කිහිපයක් තියෙනවා. අපි ඒ ගැන තව දුරටත් තව වීඩියෝ එකකදී
ඉදිරි වීඩියෝ වලින් කතා කරමු. අද වීඩියෝ එකත් තුල අපි කතා කරේ යාළුවනේ as කියන වචනේ නිසා කියන තේරුමින් භාවිතා කරන්නේ කොහොමද කියලා. එහෙමනම් හරියටම ඉංග්‍රීසි ඉගෙන ගන්න එකතු වෙන්න මාත් එක්ක. මම ඉංග්‍රීසි නාලිකාවෙන් thank you